ඕන මගුලක්ද මන් දන්නේ. මේ ගෙදර හැමදේම කරන්න ඕන මම. බල්ලගේ පූසගේ ඔක්කොම වැඩ කරන්නත් ඕන මම. මට නම් දැන් එපා වෙලා මොන කර්මයක්ද මන් දන්නේ. බලපන් උඹලා හැම කට කට ගන්න උදේ පාන්දර. අපෝ දවසම මූසලයි නේ බං. වැඩ කරලා කරලා ඉවරයක් නැහැ. සත පහක උදව්වක් නෑ. සත පහක උදව්වක්. සේරම මගේ අතින් කරන්න ඕන. රෙදි හැම තැනම. කර්මයක්ද මන් දන්නේ. ඇඳලා ඇඳලා දමනවා. අපෝ කංකරච්චරේ. බර රෙදි තියෙන්නේ අඳින්න. නැත්තම් මං හෙළුවෙන් ඉන්නේ කියන්නේ. කූඩුවට යන්න පුතේ, කූඩුවට යන්න. කූඩුවට යන්න පුතේ, කූඩුවට යන්න. දුවලා යන්න මා පුතේ, දුවලා යන්න. ආ යන්න යන්න. යන්න පුතේ යන්න යන්න කූඩුවට යන්න පුතේ. ඔව්. ආ හා ඔතෙන්ට වෙලා ඉන්න. මොකද්ද කිව්වේ? මට නම් බෑ තමුසේ කුණු රෙදි හෝදන්න. ඕන හෝද ගන්නවා. තෝ මේ ගෙදරට එක්කන් ආවේ තොට මල් දීලා වඳින්න නෙමෙයි. ගෙදර වැඩ කරන්න බං. ආ එතකොට මම තමුසේගේ වැඩකාරි. තොට ඕන දෙයක් තෝ හිතා ගිය. රෙදි ටික හෝදපිය මට අඳින්න දෙයක් නෑ. මට නම් බෑ කුණු රෙදි හෝදන්න. ඕන නම් ගෙනත් දෙනවා වොෂින් මැෂින් එක. තොට වොෂින් මැෂින් එකක් ගේනට වැඩිය ලාභය බං මට තව ගෑණියෙක් ගේන එක. එතකොට දෙකම කරනවනෝ. ආ ඒකත් එහෙමයි. 1 minute later. දැන් නම් මට ලේසි. වොෂින් මැෂින් එක සුපිරියට වැඩ කරනවා.